ඔන්න මම පොරොන්දු වෙන විදියට අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. මේ වීඩියෝ එකේ මම පැහැදිලි කරන්න යන්නේ අපේ Trust Wallet එකේ තියෙන USDT කොහොමද අපි Binance එකට දාගන්නේ කියන එක. මගේ කලින් වීඩියෝ එකේ පැහැදිලි කරා අපි Binance එකේ තියෙන USDT කොහොමද Trust Wallet එකට දාගන්නේ කියලා. ඒ වීඩියෝ එක බලන්න බැරි වුණා ඉන්නවනම් මම description එකේ link එක දාන්නම්. ඔයාලට ඒක ගිහිල්ලා බලන්න පුළුවන්. මුලින්ම ඔයාලගේ Trust Wallet එක open කරගෙන බලන්න ඔයාගේ USDT තියෙන්නේ මොන network එකේද කියලා. මේ විදියට මේ පොඩි මැසේජ් එකකින් USDT ඉස්සරහින් අපිට පේනවා මගේ USDT තියෙන්නේ BEP20 කියන token එකක් විදියට. ඒ කියන්නේ මගේ USDT තියෙන්නේ Binance Smart Chain එකේ. ඉතින් මේ විදියට network එක අඳුනගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ Binance app එක open කරගන්න. මේ විදියට Binance app එක open කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ deposit කියන button එක click කරන්න. එහෙම නැත්නම් ඔයාලට මේ wallet එකට ගිහිල්ලා එතන deposit කියන button එකක් තියෙනවා. ඒක click කරන්නත් පුළුවන්. ඊළඟට මේ එන ස්ක්‍රීන් එකේ මේ ක්‍රිප්ටෝ කියන ඔප්ෂන් එක තෝරගෙන ඔයාලා මෙතන සර්ච් කරන්න USDT කියලා. ඊට පස්සේ මේ tether US කියන එක ක්ලික් කරන්න. ඔන්න ඊළඟට ඔයාලට අහනවා ඔයාලගේ මොන network එකේද තියෙන්නේ කියලා. අපි අඳුනගත්තා මගේ තියෙන්නේ BEP20 Binance Smart Chain එකේ. ඉතින් සමහරලාට ඔයාලගේ Ethereum ERC20 වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් TRC20 වෙන්නත් පුළුවන්. ඉතින් එතන අනිවාර්යෙන් මතක ඇතුව ඔයාගේ Trust Wallet එකේ තියෙන මොන network එකේද ඒ network එක මෙතනින් තෝරගන්න ඕනේ. ඔයා මේක වැරදියට තෝරගත්තොත් ඔයාගේ USDT ටික ඔයාට නැති වෙන්න පුළුවන්. දැන් මම මේ Binance Smart Chain BEP20 කියන option එක තෝරගන්නවා. ඊළඟට මට එනවා මේ විදියට wallet address එක. මේ address එකට තමයි මම දැන් මගේ cryptocurrency ටික යවන්න ඕන. ඉතින් මෙතනින් මට පුළුවන් ඒක copy කරගන්න. ඊළඟට ඔයාලට පේනවා මේක මගේ funding wallet එකට තමයි මේ cryptocurrency ටික වැටෙන්නේ. මම ආයෙත් මගේ Trust Wallet එක open කරගන්නවා. ඊට පස්සේ මේ USDT උඩ click කරලා මේ send කියන option එක තෝරගෙන ඒ copy කරගත්තු address එක මෙතෙන්ට ගිහිල්ලා මම paste කරගන්නවා. ඊළඟට මගෙන් අහනවා කොච්චරක් යවන්න ඕනද කියලා. ඉතින් මම මේ මගේ තියෙන ඔක්කොම යවන්න ඕන හින්දා මම මේ max කියන button එක click කරලා මගේ 1471 මම යවන්න try කරනවා. ඊළඟට මම continue කරනවා. දැන් ඔන්න මේ විදියට මගේ 1471 යවන්න මම try කරද්දී මට ප්‍රශ්නයක් එනවා. මේ බලන්න මේ message එක you don't have enough BNB smart chain BNB to cover network fees. ඉතින් මේ කියන්නේ දැන් මම මගේ USDT තියෙන්නේ Binance smart chain එකේ. ඒක මම වෙන wallet එකකට යවනවා නම් වෙන address එකකට යවනවා නම් මට අනිවාර්යෙන් fee එකක් ගෙවන්න ඕන. හැබැයි ඒ fee එක මට USDT වලින් ගෙවන්න හැකියාවක් නැහැ. ඒ fee එක මම අනිවාර්යෙන් ගෙවන්න ඕන BNB පාවිච්චි කරලා. ඉතින් මගේ Trust Wallet එකේ දැන් මම ගිහිල්ලා BNB කොච්චරක් තියෙනවද කියලා බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ BNB balance එක 0යි. ඉතින් ඒ කියන්නේ මට මගේ USDT ටික වෙන address එකකට යවනවා නම් මගේ USDT තියෙන්නේ Binance Smart Chain එකේ නම් මට අනිවාර්යෙන් BNB අවශ්‍ය වෙනවා මේ transaction fee එක ගෙවන්න. ඔයාලට ආයෙ මම මේ screen එක අරගෙන පෙන්නන්නම්. ඔයාලට පේනවා network fee එක විදියට මට BNB $710ක වටිනාකමක් තියෙන BNB ප්‍රමාණයක් මට අවශ්‍ය වෙනවා. දැන් ඔයාගේ coin එක අපි හිතමු Ethereum network එකේ තියෙනවා කියලා. එහෙමනම් ඔයාට අවශ්‍ය වෙනවා Ethereum මේ transaction fee එක ගෙවන්න. ඊළඟට අපි හිතමු ඔයාගේ TRC20 විදියට තියෙනවා කියලා. එහෙමනම් ඔයාලා දාන්න ඕන Tron කියන token එක තමයි ඔයාලා මේ ඔයාගේ Trust Wallet එකට දාගන්න ඕන. ඔයාගේ USDT තියෙන්නේ මොන network එකේද? ඒ network එකට අදාළ fee එක ගෙවන්න පුළුවන් token එක තමයි ඔයා transaction එකක් කරන්න නම් ඒ token එක අනිවාර්යෙන් ඔයාගේ Trust Wallet එකට දාගන්න ඕන. transaction එකක් කරන්න යන වෙලාවට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ network fee එක විදියට කීයක් ඉල්ලනවද? ඒ ඉල්ලන්නේ මොන token එකද කියන එක මෙතන පැහැදිලිවම වැටෙනවා. ඉතින් ඔයාලා ඒ token එක තමයි අනිවාර්යෙන් ඔයාගේ Trust Wallet එකේ balance එක විදියට තියෙන්න ඕන. හැබැයි මතක තියාගන්න මට කතා කරපු ගොඩක් අයගේ ප්‍රශ්නයක් තමයි එයාලට Trust Wallet එකක් හම්බෙනවා වෙන කාගේ හරි එකක්. ඒකේ $500,000ක් විතර තියෙනවා. ඒක එයාලට දාන්න බෑ. මොකද ඒක TRC USDT ටිකක් තියෙන්නේ. අනිවාර්යෙන් එයාට TRC වල Tron අවශ්‍ය වෙනවා මේ ඒක transfer කරන්න. ඉතින් ඒක එයාලා Tron ඒ wallet එකට දාපු ගමන් ඒ Tron ටික නැතුව යනවා. මොකද ඒක ස්කෑම් එකක්. ඒ වගේ ඒවට අහු වෙන්න එපා. මේ Trust Wallet එක අනිවාර්යෙන් ඔයාම හදපු එකක් නම් ඔයාම සල්ලි දාගත්තු එකක් නම් විතරක් මේ විදිහට transaction කරන්න යන්න.
වෙන කොහෙන්වත් හම්බෙන wallet ඒ වගේම වෙන කොහෙන්වත් හම්බෙන seeds keys පාවිච්චි කරලා ඔයාලා මේ transactions ඔයාගේ නොවන සල්ලි transfer කරගන්න යන්න එපා. මොකද ඒවා scam. අන්තිමට ඔයාට ඔයාගේ තියෙන සල්ලිත් නැති වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේ වැඩ කරන්න ගියාම. ඉතින් මේවා මම කියලා දෙන්නේ ඔයාගේම transaction එකක් කරනවා නම් ඔයාට save කරගන්න විදිය තමයි මම මේ කියලා දෙන්නේ. ඉතින් දැන් මගේ trust wallet එකේ මට BNB අවශ්‍ය වෙනවා මේක transfer කරගන්න. මම ඉක්මනටම ගිහිල්ලා මගේ Binance එකෙන් BNB මගේ trust wallet එකට transfer කරගෙන ඔයාලට පෙන්නන්නම් අපි මේ transaction එක ඉවර කරගන්නේ කොහොමද කියන එක. ඔන්න දැන් මම මගේ trust wallet එකට BNB සාර්ථකව දාගෙන තියෙනවා. ඊට පස්සේ දැන් මම ආයෙත් යනවා මගේ Binance address එකට. ගිහලා ආයෙත් මම copy කරගන්නවා මේ USDT මම deposit කරන්න ඕන BEP20 address එක. copy කරගෙන ආයෙත් මම ඇවිල්ලා මගේ trust wallet එකේ USDT තෝරගෙන ඒක send කියන එක තෝරගෙන දැන් මම මෙතන ඒ address එක paste කරනවා amount එක විදියට මම max මගේ තියෙන ඔක්කොම ටික මම Binance එකට යවන්න ඊට පස්සේ මෙතන continue කියන button එක click කරනවා දැන් බලන්න මට error message එකක් එන්නේ නැහැ network fee එක විදියට $7.10ක BNB කපා ගන්න BNB මගේ account එකේ තියෙන හින්දා දැන් මේ ඔක්කොම හරිද කියලා check කරලා confirm කරන්න ඊට පස්සේ ඔයාලට මෙතෙන්ට ඇවිල්ලා මේ විදියට refresh කරාම ඔයාලට පේනවා මේ විදියට ඔයාගේ transaction එක ඔයාලට display වෙනවා. ඊට පස්සේ ඔයා යන්න ඔයාගේ Binance account එකට ගිහිල්ලා ඔයාගේ balance එක check කරලා බලන්න මේ අපි deposit කරපු USDT ටික ඇවිල්ලා තියෙනවද කියලා. දැන් මගේ funding wallet එකට ඒ දාපු USDT ටික ඇවිල්ලා තියෙනවා. මට තත්පර 30ක්වත් ගියේ නෑ මේ USDT ටික මගේ Binance එකට එන්න. ඉතින් ඔන්න ඔය විදියට තමයි සාර්ථකව අපි trust wallet එකේ තියෙන USDT අපි අපේ Binance account එකට send කරන්නේ. ඉතින් මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් මොන හරි ඉගෙන ගන්න ඇති කියලා. මං කිව්වා වගේ අනිවාර්යෙන් මේ trust wallet එකත් එක්ක ගනුදෙනු කරද්දී ඔයාගේම account එකක තියෙන cryptocurrency කොහෙට හරි යවන්න හෝ ගන්න බලන්න. වෙන කවුරුවත් දෙන trust wallet වල තියෙන ඒවා ඔයාට ගන්න යන්න එපා. ඒවා ගන්න බෑ. ඒවා ඇවිල්ලා scam ඒවා. මොකද ඒවා ගන්න ගියොත් ඔයාට ඔයාගේ සල්ලි අනිවාර්යෙන්ම නැති වෙනවා. ඉතින් පරිස්සමෙන් ඒ වගේ ගනුදෙනු කරද්දී ඔයාලා බලාගෙන ගනුදෙනු කරන්න. ඉතින් ආයෙ ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.